අද ජීවන වෘක්ෂය සහ අපගේ ගැලවුම් කරුවාණන් වන ක්‍රිස්තුස් අන්සහොන් වහන්සේ යන දේශනා මාතෘකාවෙන් දෙවියන් වහන්සේගේ වචනය බෙදා ගැනීමට මද වේලාවක් ගනිමු. කොරෝනා වෛරසය මුළු ලෝකයටම බලපෑවා. 2020දී හෝ සියල්ල හරියාවියයි අප සිතා සිටියත් 2021 වන වර්ෂයේදීත් එය දිගටම පැවතුණා. බයිබලයේ අනාවැකි බලන විට ඔලිව කන්දේදී ගෝලයන් යේසුස් වහන්සේගෙන් ඔබ වහන්සේගේ ඊමටත් ලෝකාන්තිමයටත් ලකුණු කිමෙක්ද කියා ඇසූ විට යේසුස් වහන්සේද නොයෙක් තැන්වල සාගතද පොළොව කම්පාද හටගන්නේය කියා පැවසුවා. දැන් අපාවට විවිධ වූ ස්වභාවික විපත් සිදු වෙනවා. කොරෝනා වෛරසයත් එක්තරා ආකාරයක වසංගතයක් නේද? 2015දී සංවර්ධිත රටවල් අතර දේශගුණික විපර්යාස පිළිබඳ ගිවිසුමක් ප්‍රංශයේදී ඇති වුණා. දේශගුණික ගිවිසුමේ පවසන්නේ අපි පෘථිවි උෂ්ණත්වය සෙල්සියස් අංශක 2කින් හෝ ඊට වඩා වැඩි නොකළ යුතුයි කියාය. සෑම රටක්ම මේ වන විට ඒ සඳහා විශාල උත්සාහයක් දරමින් සිටින නමුත් උෂ්ණත්වය දැනටමත් සෙල්සියස් 1කින් ඉහළ ගොස් තිබෙනවා. උෂ්ණත්වය සෙල්සියස් 1කින් ඉහළ ගොස් ඇති නිසා පෘථුවියේ විවිධ වෙනස්කම් සිදුවීමට පටන්ගෙන තිබෙනවා. දේශගුණයද වෙනස්වීමට පටන්ගෙන තිබෙනවා. වසර 6කට පෙරදී කියවුනේ පෘථුවි උෂ්ණත්වය සෙල්සියස් 2කින් ඉහළ ගියොත් පෘථුවිය විනාශයේ දිනයට මුහුණ දේවි කියාය. උෂ්ණත්වය සෙල්සියස් 2කින් ඉහළ නැගීම වැළැක්වීමට උපරිමයෙන් කරමු කියා ඔවුන් පැවසුවත් දැනටමත් සෙල්සියස් 1කින් ඉහළ ගොස් අවසන්. ඉතිරි සෙල්සියස් 1ත් ඉහළ ගියොත් කුමක් සිදු වේවිද? ඇන්ටාර්ක්ටික් ගැසියරය දිය වේවි. ආර්ටික් අයිස් දිය වේවි. තවද නිත්‍ය තුහිනව සෑදී තිබූ අයිස් තට්ටු දිය වී ගොඩබිම පවා පෙනෙන්නට ගනීවි. අයිස් තට්ටු දිය වෙලා ගියත් ඒක ඒ තරම් හිතන්න දෙයක් නොවේ කියා ඇතැම් අය සිතනවා. නමුත් ප්‍රශ්නය වන්නේ මේ අයිස් තට්ටු තුල වසර දසදහස් ගණනක් තිස්සේ මිදී සිටින සුද්‍රජීවීන් මිය නොයා සිටීමයි. මෙසේ මානව වර්ගයාට මින් පෙර කිසි දිනක හමු නොවූ විවිධ වෛරස් වර්ග ඒවා තුල අක්‍රියව සැඟවී තිබෙනවා. උෂ්ණත්වය ඉහළ යාම හේතුවෙන් එම වෛරස් සියල්ලම එකින් එක අක්‍රීය තත්වයෙන් පිටතට පැමිණියොත් මිනිසුන්ට හෝ සතුන්ට වේවා විවිධ ආකාරයට පැතිර යන්න පුළුවන් කියා විද්‍යාඥයින් ඉතා බියෙන් හා කනගාටුවෙන් සිටිනවා. මෙමගින් ලෝ වටා ඉතා වේගයෙන් වසංගත හෝ රෝග පැතිර යනවා. සිදුවන්නේ එපමණක්ද? දේශගුණය කෙතරම් දරුණු ලෙස වෙනස් වී ඇතිද කියා කියනවා නම් ඉන්දියාව, ඇමරිකාව, චීනය සහ ආසියාවේද දියඇලිමෙන් ජලගැලීම් තත්ත්ව නිතරම සිදුවෙනවා. දැන් පෘථුවියට සාමාන්‍ය දේශගුණික තත්ත්වයට පත්වීමේ හැකියාව නැතිවෙන්න පුළුවන් කියා පැවසෙනවා. පෙරදී චීනයේ සුලිකුණාටු දැකගන්න ලැබුණේ නැහැ. කෙසේ වෙතත් දැන් ඇමරිකාවේ දරුණුවට සුලිකුණාටු ඇති වෙනවා. මෑතකදී චීනයේ බිත්තරයක ප්‍රමාණයේ හිම කැට වැස්සක් ඇදහැලී තිබෙනවා. අන්තර්ජාලය තුල බොහෝ දේ තිබෙනවා. එම නිසා ඔබ YouTube වෙත පිවිස විනාශයන් කියා ටයිප් කළොතින් ලොව වටා සිදුවන බොහෝ විනාශයන් ඔබට දැකගන්න පුළුවන්. එහිත් මෙහිත් ගිනිකඳු ප්‍රසාරණය වෙනවා. තවද බොහෝ තැන්වල බේස්බෝල් ප්‍රමාණයේ හිමකැට වැටෙනවා. දරුණු භූකම්පන ලෝකය අවුල් ජාලයකට ඇද දමා තිබෙනවා. ගිනිකඳු තවත් එකින් එක නොව එකම වෙලාවේ ශනිකයෙන් ප්‍රසාරණය වෙනවා. මේ සංසිද්ධීන් සිදුවන ඕනෑම විටක කරන්නට දෙයක් නැති වුණත් මා සිතන්නේ අපගේ ගැලවුම් කරු ගැනයි. අපව ගලවා ගැනීමට මේ පොළොවට පැමිණි නිසා මා පිය දෙවියන් වහන්සේ හා මව් දෙවියන් වහන්සේට කෘතඥ වෙනවා.
කෙසේ වෙතත් දැස් වැසී ඇති නිසා මනුෂ්‍යයන්ට මේ සත්‍ය දකින්න බැහැ. එදිනෙදා ජීවිතයේ නිදහසේ ගත කරන පිණිස මනුෂ්‍යයා අවධානය යොමු කර ඇත්තේ කොරෝනා වෛරසයේ යථාර්ථය සමග ගනුදෙනු කරන ආකාරය ගැන පමණයි. ඔවුන් එය දැනගත්තත් ඊට සැබෑ විසඳුමක් නැහැ. රජය විසින් එය විසඳාවි. UN සංවිධානය එය බලාගනීවි කියා ඔවුන් පවසනවා. ඔවුන්ට බලාපොරොත්තු තැබිය හැකි එකම දේ එයයි. කෙසේ වෙතත් කිසිම දුකක් වේදනාව හා මරණය නොමැති ස්වර්ගයේ සදාකාලික මහිමය ලබා දීමට පිය දෙවියන් වහන්සේ හා මව් දෙවියන් වහන්සේ විසින් ගැලවුම් කරු ලෙස මේ පොළොවට පැමිණියා. එබැවින් මනුෂ්‍යයන්ට සියොන් තුල සිටින ගැලවුම් කරුවන්ව පිළිගැනීමේ ආශිර්වාදය ලැබීමට හැකිවන පිණිස පියාණන් හා මෑණියන්ගේ පැමිණීම ගැන අප ඔවුන්ට දේශනා කළ යුතුයි. අපගේ ගැලවුම් කරුවාණන් ලෙස පැමිණි නිසා පිය දෙවියන් වහන්සේට හා මව් දෙවියන් වහන්සේට කෙතරම් ස්තුති පුද කළ යුතුද කියා ස්වර්ගීය සෙනග වන අප මතක් කළ යුතුයි. අද බයිබලයේ අනාවැකි වී ඇති ගැලවුම් කරුවන අපගේ දෙවියන් වහන්සේව සෙවීමට මද වේලාවක් ගනිමු. මේ වෙලාවේදී ජීවන වෘක්ෂය හා අපගේ ගැලවුම් කරුවන ක්‍රිස්තුස් අන්සාහොන් වහන්සේ යන සත්‍යයේ මාතෘකාවෙන් දෙවියන් වහන්සේගේ වචනය අධ්‍යයනය කරමු. මේ පොළොවට පැමිණි දා සිට මනුෂ්‍යයා මරණයේ වේදනාවෙන් කෙඳිරිගාමින් සිටිනවා. මානව වර්ගයාගේ මරණය ඒදන් උයනෙන් ආරම්භ වූ බව අප සියලු දෙනාම හොඳින් දන්නවා. මරණයේ පටන් ගැන්ම ඒදන් උයනෙන් ආරම්භ වුණාක් මෙන් අපට ජීවනයේ රහසත් ඒදන් උයනෙන්ම සොයාගන්න පුළුවන්. තම දරුවන්ට පැහැදිලිව මෙය තේරුම් කරවීම සඳහා යේසුස් වහන්සේ අපට මතෙව් 13 වන පරිච්ඡේදය තුල වැදගත් ඉගැන්වීමක් ලබා දී තිබෙනවා. මතෙව් 13:34 ඇති ඉගැන්වීම් දෙස බලමු. යේසුස් වහන්සේ මේ සියල්ල සමූහයන්ට උපමාවලින් කතා කළසේක. උපමාවක් නැතුව කිසිවක් ඔවුන්ට කතා නොකළසේක. මෙසේ වූයේ උපමාවලින් මාගේ මුඛය අරින්නෙමි. ලෝකයේ පටන් ගැන්මේ සිට සැඟවී තිබුණු කාරණා ප්‍රකාශ කරන්නෙමි අනාගත වක්තෘ කරුණ කොටගෙන කියන ලද කාරණා සම්පූර්ණ වන පිණිසය. දෙවියන් වහන්සේගේ සියලු රහස් බයිබලයේ පොත් 66 පුරාවට උපමාවන් තුල සැඟවූ බවට යේසුස් වහන්සේ පැවසුවා. තවද ලෝකයේ මැවීමේ සිට සැඟවී තිබුණු සියලු කාරණා උපමාවන් තුලින් විස්තර කරන බවටත් උන්වහන්සේ පැවසුවා. ලෝකයේ මැවීම උත්පත්ති පොතේ සටහන් වී ඇති බව අපි හොඳින්ම දන්නවා. උත්පත්ති පොත තුල දෙවියන් වහන්සේගේ මිදීමේ වසර 6000ක ක්‍රියාවලිය ඇතුළත් වී තිබෙනවා. එනම් විශේෂයෙන් යහපත හා නපුර දැනගැනීමේ ගස සහ ජීවන වෘක්ෂය පිළිබඳ කාරණා සම්බන්ධවයි. දෙවියන් වහන්සේ විසින් යහපත හා නපුර දැනගැනීමේ ගස හා ජීවන වෘක්ෂය යන දෙකම සිටුවමින් ආදම් හා ඒවව ඒදන් උයන තුල පිහිටෙව්වා. උත්පත්ති 2:9 බලමු. දැකීමට ප්‍රිය වූ කෑමට හොඳ වූ සියලු ගස්ද උයන මැද ජීවන වෘක්ෂයද යහපත හා නපුර දැනගැනීමේ ගහද ස්වාමි වූ දෙවියන් වහන්සේ භූමියෙන් හටගැන්වූසේක. ඒදන් උයනේ ජීවන වෘක්ෂයත් යහපත හා නපුර දැනගැනීමේ ගසත් තිබෙන බව ලියවී තිබෙනවා. උත්පත්ති 2:16ට යමු. ස්වාමි වූ දෙවියන් වහන්සේ මනුෂ්‍යයාට ආඥා කරමින් නුඹට උයනේ සියලු ගස්වලින් කැමති ලෙස කන්ට පුළුවන. එහෙත් යහපත හා නපුර දැනගැනීමේ ගහෙන් කන්ට එපාය. මක්නිසාද එයින් කෑ දවසෙහි ඒකාන්තයෙන් නුඹ නසින්නේ යයි කීසේක. දෙවියන් වහන්සේ ඔවුන්ට යහපත හා නපුර දැනගැනීමේ ගසෙන් නොකන්න කියා අනකලා නේද? උත්පත්ති 3:1ට යමු. සර්පයා වනාහි ස්වාමි වූ දෙවියන් වහන්සේ සෑදූ වනයේ කවර සත්වයෙකුටත් වඩා ප්‍රයෝග සහිත වූයේය. ඌද ඇත්තටම උයනේ කොයි ගසකින්වත් කන්ට එපාය කියා දෙවියන් වහන්සේ කීවාදැයි ස්ත්‍රියගෙන් ඇසීය. ස්ත්‍රීද උයනේ ගස්වල ගෙඩි කන්ට අපට පුළුවන. එහෙත් දෙවියන් වහන්සේ නුඹලා නොනසින පිණිස උයන
මැද තිබෙන ගහේ ගෙඩි කන්ටවත් එයට අතගසන්ටවත් එපා යයි කීසේකැයි සර්පයාට කීවාය. සර්පයාද නුඹ ඇත්තටම නසින්නේ නැත. මක් නිසාද නුඹලා එයින් කන දවසෙහි නුඹලාගේ ඇස් ඇරෙන බවත් නුඹලා යහපත හා නපුර දැනගෙන දෙවියන් වහන්සේට සමාන වන බවත් දෙවියන් වහන්සේ දන්නාසේකැයි ස්ත්‍රියට කීය. ස්ත්‍රී වනාහි ඒ ගහ කෑමට හොඳ බවද එය ඇස්වලට ප්‍රිය බවද නුවණ ලැබීම සඳහා ආශාවිය යුතු ගහක් බවද දැක එහි ගෙඩිගෙන කෑවාය. ඈ තමා සමග සිටි තමාගේ පුරුෂයාටත් දුන්නාය. ඔහුද කෑවේය. එවිට ඔවුන් දෙදෙනාගේ ඇස් ඇරි තමන් නග්නව සිටින බව ඔහු දැනගත්තෝය. ඔහු අත්තික්කා කොළ මහා තමන්ට ඉනවැසුම් සාදාගත්තෝය. ආදම් හා ඒව යහපත හා නපුර දැනගැනීමේ ගසෙන් කෑවා. තවද මෙමගින් පළමු වරට සියලු මානව වර්ගයාට මරණය පැමිණියා. පල කෑමෙන් තමන්ටත් සියලු මානව වර්ගයාටත් අකණ්ඩව මරණය උරුමවන හේතුව ඔවුන්ම නිර්මාණය කරගත්තා. කෙසේ වෙතත් දෙවියන් වහන්සේ මානව වර්ගයාට මියයාමට ඉඩ නොදී යමකින් කනතාක් ඔවුන්ට සදහා කාලයටම ජීවත්වීමට හැකි ක්‍රියාපිළිවෙතක් ඒදන් උයනේ පිහිටෙව්වා. උත්පත්ති පොතේ 3:22 බලමු. ස්වාමී වූ දෙවියන් වහන්සේ බලව මනුෂයා යහපත හා නපුර දැනගැනීමට අපගෙන් කෙනෙකුමෙන් උනේය. දැනුදු ඔහු තමාගේ අත දිගු කොට ජීවන වෘක්ෂයනුත් ගෙනකා සදහා කාලයටම ජීවත් නොවන පිණිසය කියා යහපත හා නපුර දැනගැනීමේ ගසෙන් කෑවිට අප මිය යනවා. නමුත් ජීවන වෘක්ෂයෙන් කෑවිට අප සදහටම ජීවත් වෙනවා. 23 වන පදය. යම් භූමියකින් ඔහු ගන්නා ලදද එය වවන පිණිස ස්වාමී වූ දෙවියන් වහන්සේ ඒදන් උයනෙන් ඔහු පිට කළසේක. මෙසේ උන්වහන්සේ මනුෂ්‍යයා පිටතට එළවා ජීවන වෘක්ෂයට යන මාර්ගය රැකවල් කරන පිණිස ඒදන් උයනට නැගෙනහිරින් කෙරූබ්වරුන්ද හැම අතටම කැරකෙන්නා වූ ගිනිමය වූ කඩුවක්ද පිහිටෙව්සේක. පව් කරන්නට පෙර උවමනා තරමට ජීවන වෘක්ෂය වෙත යන්නට පුළුවන් වුණා. නමුත් දැන් ජීවන වෘක්ෂයට යන මාර්ගය අවහිර වී තිබෙනවා. ඒ කාලයේ සිට අනේ මම කාලකන්නි මනුෂ්‍යයෙක්ය. මේ මරණයේ ශරීරයෙන් මා මුදන්නේ කවුද කියා රෝම පොතේ ලියා ඇති ආකාරයට ඔවුන් විලාප දෙන ආකාරය අපට බයිබලය තුලින් දැකගන්න පුළුවන්. උත්පත්ති පොතේ ලියවී ඇති මේ මුළු කතාවම උපමාවක්. ඒදන් උයනේ සිදු වූ සිදුවීම තුළින් අප සාතන්ගෙන් මුලා වුණේ කෙසේද කියාත් ස්වර්ගයේදී පව් කළේ කෙසේද කියාත් අපට දැනුම් දීමට දෙවියන් වහන්සේට අවශ්‍ය වුණා. තහනම් ගසේ පලකා පව් කළත් ජීවන වෘක්ෂයෙන් කෑවොත් අපට අපගේ සදහකාල ජීවනය හා ඒදන් උයන යළි ලබා ගැනීමට පුළුවන් වෙනවා. දෙවියන් වහන්සේගේ මේ මහිමාන්විත සැලැස්ම ඉටුවනවා නේද? බයිබලය තුල ඒදන් උයනේ ජීවන වෘක්ෂයේ සත්‍ය කුමක්ද? එලිදරව් 4 බලනවා නම් සියල්ල දෙවියන් වහන්සේගේ කැමැත්තෙන් මැවී ඇත කියා පවසනවා. යොහාන් පොතේ 6:53 බලමු. ඒ නිසා යේසුස් වහන්සේ ඔවුන්ට කියනසේක් සැබවක් නුඹලාට කියමි. නුඹලා මනුෂ්‍ය පුත්‍රයාගේ මාංශ නොකනවා නම් ඔහුගේ ලේ නොබොනවා නම් නුඹලා තුලම ජීවනය නැත. මාගේ මාංශය කන්නා වූ මාගේ ලේ බොන්නා වූ අයට සදහකාල ජීවනය ඇත. මම අන්තිම දවසේදී ඔහු නැගිටුවන්නෙමි. මක් නිසාද මාගේ මාංශය සැබෑ වූ කෑමය. මාගේ ලේ සැබෑ වූ බීමය. මාගේ මාංශය කන්නා වූ මාගේ ලේ බොන්නා වූ තැනැත්තේ මා තුලෙහි පවතී. මමද ඔහු තුලෙහි පවතිමි. ජීවමාන පියාණන් වහන්සේ මා එව්වාක් මෙන්ද මා පියාණන් වහන්සේ නිසා ජීවත් වන්නාක් මෙන්ද මා කන තැනැත්තේ මා නිසා ජීවත් වන්නේය. යේසුස් වහන්සේගේ මාංශය කන ලේ බොන්නා වූ කාට නමුත් සදහකාල ජීවනය ඇත කියා 54 වන පදයේහි පැවසෙනවා. දෙවියන් වහන්සේගේ සියලු මැවිල්ල අතරින් කෑවෝතින් අපට සදහකාල ජීවනය ලැබෙන මැවිල්ල කුමක්ද? ජීවන වෘක්ෂය හැර අන් කිසිවක් නැහැ.
කෙසේ වෙතත් යොහාන් 6:53 පවසන්නේ යේසුස් වහන්සේගේ මාංශය කන්නා වූ ලේ බොන්නා වූ අයට සදාකාල ජීවනය ඇත කියාය. පරණ ගිවිසුම ඡායාවයි. තවද අලුත් ගිවිසුම සත්‍යතාවය නේද? අවසානයේදී ඡායාවක් ලෙස උපමාවේ පෙන්눔 කළ ඒදන් උයනේ ජීවන වෘක්ෂය ඇත්තටම යේසුස් වහන්සේගේ මාංශය හා ලේ නේද? එම නිසා යේසුස් වහන්සේගේ මාංශය කෑම හා ලේ බීම යනු ඒදන් උයනේ ජීවන වෘක්ෂය කෑමයි. මෙය ඊටා වැදගත්. මරණය ඒදන්හි සිට ඇරඹුණු බව සැබවින්ම තේරුම්ගත් අය යේසුස් වහන්සේගේ මාංශය හා ලෙයත් අපට කොයිතරම් වැදගත්ද කියාත් තේරුම් ගත යුතුයි. මෙය තේරුම්ගත් අය තම ජීවිතයේ වඩාත්ම වැදගත් වස්තුව අත්කරගත් අය වෙනවා. ජීවන වෘක්ෂයේ කෑම සදාකාල ජීවනය ලැබිය හැකි එකම ක්‍රමයයි. තවද එහි සත්‍යතාවය අපට කියා දුන්නේ යේසුස් වහන්සේය. මනුෂ්‍ය පුත්‍රයාගේ මාංශය හා ලේ යනු ඒදන්හි ජීවන වෘක්ෂයයි. උන්වහන්සේ අපට මේ සත්‍ය තේරුම් කෙරෙව්වා. එහෙමනම් වැදගත්ම කාරණය වන්නේ යේසුස් වහන්සේගේ මාංශය හා ලේ අනුභව කළ හැක්කේ කෙසේද යන්නයි. එහෙම නේද? දෙවියන් වහන්සේගෙන් මෙම ඉගැන්වීම් ලැබුවා නම් අප කිසිදාක ලෝකයේ කිසිවකට ඊර්ෂ්‍යා නොකළ යුතුයි. කොරෝනා වෛරසය ලෝපුරා පැතිර ගොස් දේශගුණික විපර්යාස නිසා මිනිසුන් විනාශ වී ගියත් අපට තවමත් සදාකාලික ස්වර්ග රාජ්‍යය ගැන බලාපොරොත්තුව තිබෙනව නේද? අප සියලුම මනුෂ්‍යයන්ට අනුකම්පා කර ඉක්මනින්ම ඔවුන්ට සුභාරංචිය දේශනා කළ යුතුයි නේද? යේසුස් වහන්සේගේ මාංශය කා ලේ බීමට හැකිවන පිණිස දෙවියන් වහන්සේ විසින් මේ පොළොව මත නියෝග කිහිපයක් පිහිටෙව්වා. මතෙව් 26:17 බලමු. මොහොන් නොදෙමූ රොටි කන පළමුවෙනි දවසේ මොහොන් නොදෙමූ රොටි මංගල්‍යය පැමිණි නිසා බයිබලය පාස්කුව මොහොන් නොදෙමූ රොටි කන පළමුවෙනි දවස ලෙස විස්තර කර තිබෙනවා. ගෝලයෝ යේසුස් වහන්සේ ළඟට ඇවිත් ඔබ පාස්කුව කන පිණිස අප විසින් කොතැන පිළියෙල කරනවාට කැමතිසේක්දැයි ඇසුවෝය. උන්වහන්සේ නුවර අසවලා ළඟට ගොස් ඔහුට කතා කොට මාගේ කාලය ආසන්නය. මාගේ ගෝලයන් සමග නුඹේ ගෙදරදී පාස්කුව පවත්වමි ආචාර්යයන් වහන්සේ කියනසේකැයි ඔහුට කියන්නයි කීසේක. ගෝලයෝ යේසුස් වහන්සේ ඔවුන්ට අනකල ලෙස කොට පාස්කුව පිළියෙල කළෝය. පාස්කුව අනුභව කළ ආකාරය සොයා බලමු. ඔවුන් කමින් සිටියේදී යේසුස් වහන්සේ රොටිගෙන ආශිර්වාද කොට කඩා ගෝලයන්ට දී රැගෙන කන්න මේක මාගේ කුමක්ද ශරීරයයි කීසේක. යොහාන් 6 වන පරිච්ඡේදයේදී මාගේ මාංශය කන්නා වූ මාගේ ලේ බොන්නා වූ අයට ඔවුන්ට සදාකාල ජීවනය ලබන්න පුළුවන්. දෙවියන් වහන්සේගේ සියලු මැවිල්ල අතරින් සදාකාල ජීවනය දීමට පොරොන්දු වුණු එකම මැවිල්ල වන්නේ ඒදන්හි ජීවන වෘක්ෂයයි. යේසුස් වහන්සේ පැවසුවේ මනුෂ්‍ය පුත්‍රයාගේ මාංශය කන්නේ නම් ලේ බොන්නේ නම් නුඹලාට සදාකාල ජීවනය ඇත කියාය. උන්වහන්සේ පාස්කුවේ රොටිගෙන මේක කුමක්ද මාගේ ශරීරය කියා පැවසුවා. යොහාන් 6 සඳහන් කළ ආකාරයටම පාස්කුවේ රොටි මනුෂ්‍ය පුත්‍රයාගේ මාංශය කියා උන්වහන්සේ අපට පැවසුවා. 27 වන පදය. උන්වහන්සේ කුසලානක් ගෙන ස්තුති කොට ඔවුන්ට දී නුඹලා සියල්ලෝම මෙයින් බොන්න. පාස්කුවේ මිදියුෂ කුසලානයදී උන්වහන්සේ පැවසුවේ නුඹලා සියල්ලෝම මෙයින් බොන්න කියාය. 28 වන පදය. මේක පව්කමාව පිණිස බොහෝ දෙනා උදෙසා වගුරවන අලුත් ගිවිසුමේ මාගේ ලේය. යොහාන් 6 වන පරිච්ඡේදයේ පැවසුවේ යේසුස් වහන්සේගේ මාංශය කන්නා වූ ලේ බොන්නා වූ අයට සදාකාල ජීවනය ඇත කියාය. එසේනම් යේසුස් වහන්සේගේ මාංශය හා ලේ කුමක්ද? යේසුස් වහන්සේ එය නියෝගයක් ලෙස පාස්කුවේ සත්‍ය තුල ඇතුළත් කර මනුෂ්‍ය වර්ගයාට විශ්වාසය ඇති තාක් තවද ඔවුන් දෙවියන් වහන්සේගේ නියෝගයන් හා ව්‍යවස්ථාවන් පිළිපදින තාක් සදාකාල ජීවනය ලැබීමට දොරටුද විවර කර දුන්නා.
උත්පත්තියේ ඉතිහාසයේ දෙස බලනවා නම් පව්කරුවන්ව ජීවන වෘක්ෂය වෙත පැමිණීමෙන් වැළැක්වීමට දෙවියන් වහන්සේ කෙරුවරුන්ට එහි යන මාර්ගය රැකවල් කරන්නයි අණ කළා. එසේනම් දෙවියන් වහන්සේ හැර ජීවන වෘක්ෂයේ සත්‍යතාවය වන පාස්කුවේ රොටි හා මිදියුෂ අපට කෑමටත් බීමටත් දීමට හැකි අන් කිසිවෙක් නැහැ නේද? වසර 2000කට ඉහතදී දෙවියන් වහන්සේ මාංශවත්ව පැමිණ ඒ වනතුරු වැසී තිබුණු මාර්ගය විවර කළා. එය අලුත් වූ ජීවමාන මාර්ගයක් ලෙස හේබ්‍රෙව් 10 වන පරිච්ඡේදයේ විස්තර කර තිබෙනවා. ඊට අලුත් ගිවිසුම කියා පවසනවා. එනම් දෙවියන් වහන්සේ පැමිණ මේ අලුත් මාර්ගය විවර කළා. ලූක් 22:7 තවද පාස්කුව පූජා කළ යුතු වූ මුහුන් නොදෙමූ රොටි කන දවස පැමුණුනේය. එවිට උන්වහන්සේ පේතුරුස්ද යොහන් ද යවමින් නුඹලා ගොස් අප විසින් පාස්කුව කන පිණිස පිළියෙල කරන්නයි කීසේක. පැය පැමිණි කල උන්වහන්සේද උන්වහන්සේ සමග ප්‍රේරිතයෝද හිඳගත්තෝය. වද විඳීමට පළමුවෙන් මම මේ පාස්කුව නුඹලා සමග කන්ට අතිශයින් ආශා වුනෙමි. 19 උන්වහන්සේ රොටිගෙන ස්තුති කොට කඩා ඔවුන්ට දී මේක නුඹලා උදෙසා දෙන ලද මාගේ ශරීරය. මා සිහිකිරීම පිණිස මේක කරන්නයි කීසේක. එලෙසම රාත්‍රී කෑමට පසු කුසලානදී මේ කුසලාන මාගේ ලේහි අලුත් ගිවිසුමය. අලුත් ගිවිසුම යන වචනයෙන් ඒ වනතුරු කිසිදාක එවන් ගිවිසුමක් නොපිහිටුණු බව අදහස් වෙනවා. බොහෝ මිනිසුන් ඉපදී මිය ගියත් ජීවන වෘක්ෂයෙන් කන මාර්ගය ඒ මොහොතවනතුරු විවර වුණේ නැහැ නේද? පළමු පැමිණීමේදීත් දෙවන පැමිණීමේදීත් යේසුස් වහන්සේ අපට සදාකාල ජීවනය පිරිනමන ක්‍රමය එක සමානයි. එසේ පාස්කුව පැවැත්වීම යහපත හා නපුර දැනගැනීමේ ගසෙන් කෑමේ ප්‍රතිඵලයක් ලෙස මරණය නියම වූ මනුෂ්‍යයන්ට පැවරී ඇති වඩාත්ම අත්‍යවශ්‍ය කාර්යයක් නේද? එසේනම් මේ සත්‍ය දන්නේ කවුරුන් පමණක්ද? මේ සියලු කාරණා උගන්වා ඔබවත් මමවත් කලින් නොදැන සිටි සියලු මාර්ගයන් අපට විවර කර දුන්නේ අපගේ ස්වර්ගීය පිය වූ අන්සහොන් වහන්සේ නේද? වසර 2000කට ඉහතදී පාස්කුව පිහිටුවන විට යොහන් 10 වන පරිච්ඡේදයේදී යේසුස් වහන්සේ පැවසුවේ සොරා එන්නේ සොරකම් කරන්නටත් මරන්නටත් විනාශ කරන්නටත් පමණක්ය. මා ආවේ ඔවුන්ට ජීවනය ලැබෙන පිණිසත් එය කුමක්ද? අධික ලෙස ලැබෙන පිණිසත්ය කියාය. අපට ජීවනය දීමට පැමිණෙනවා යයි පැවසූ විට යේසුස් වහන්සේ අදහස් කළේ ජීවන වෘක්ෂයෙන් නුඹලාට කන්ට ඉඩ දෙමි යන්නයි. වසර 2000කට ඉහතදී යේසුස් වහන්සේ පාස්කුවේ සත්‍ය එනම් ජීවන වෘක්ෂයේ සත්‍ය පිහිටෙව්වා. කෙසේ වෙතත් ක්‍රිස්තු වර්ෂ 325දී නිකියා මන්ත්‍රණ සභාවේදී පාස්කුවේ ව්‍යවස්ථාව අවලංගු වී ගියා. සදාකාල ජීවනය ලැබීමට තිබූ මාර්ගය අන්ධකාර යුගය පුරාවටම වැසී තිබුණා. එසේනම් නැවත කවුරුන් පැමිණ මාර්ගය විවර කළ යුතුද? දේවධර්මාචාර්යවරුන්ටවත් බයිබලය බොහෝ වර කියවූ අයටවත් මේ සත්‍ය සොයාගන්න බැහැ. මේ ගැටලුව ගැලවුම්කරු පැමිණි විට පමණක් විසඳිය හැකි ගැටලුවක් නේද? හේබ්‍රෙව් 9:27 තවද එකවරක් මරණයත් ඉන්පසු විනිශ්චයත් මනුෂ්‍යයන්ට නියමව තිබෙන්නාක් මෙන්ම බොහෝ දෙනෙකුගේ පව් උසුලන පිණිස එකවරක් පූජා වූ ක්‍රිස්තුස් වහන්සේත් උන්වහන්සේගේ ඊම බලා සිටින්නන්ට ගැලවීම පිණිස පාපය නැතිව කීවෙනි වරද? දෙවෙනි වර ප්‍රකාශ වනසේක. ක්‍රිස්තුස් වහන්සේ පළමු වරට පැමිණියේ අපගේ පාපයන් උදෙසා තමන්ව පූජා කිරීමට බවත් දෙවන වරට පැමිණෙන්නේ මනුෂ්‍ය වර්ගයාට ගැලවීම ගෙන ඒමට බවත් බයිබලය පවසනවා. ගැලවීම ඊ타මාත්ම අත්‍යවශ්‍ය කාලය මෙයයි. යහපත හා නපුර දැනගැනීමේ ගසෙන් කෑ නිසා මරණයට නියම වූ මනුෂ්‍යයන්ට ඒදන්හි ජීවන වෘක්ෂය අත්‍යවශ්‍ය වෙනවා. ජීවන වෘක්ෂය දෙවියන් වහන්සේ අපව පාපයෙන් නිදහස් කර අප උදෙසා ගැලවීමේ මාර්ගය විවර කරන වටිනා වූ ලකුණක්ය. ක්‍රිස්තුස් වහන්සේ පාස්කුව පිහිටෙව්වේ අපව ජීවන වෘක්ෂයට පමුණුවන සත්‍යයක් ලෙස නේද?
මේ හේතුව නිසා ක්‍රිස්තුස් වහන්සේ දෙවන වරට මේ පොළොවට පැමිණෙන විට අලුත් ගිවිසුමේ සත්‍ය රැගෙන ආ යුතුයි. මෙය අප බලා සිටි අපගේ ගැලවුම් කරු උන්වහන්සේ බවට ස්ථීර කරන සාක්ෂියකි. උන්වහන්සේගේ දෙවන පැමිණීම නිශ්චිත කාලයකදී සිදුවිය යුතුයි. බයිබලයේ අනාවැකියන්ට අනුව අතික්කා අතු මෘදුව කොළ හටගන්නා කල ගැලවුම්කරු පැමිණිය යුතුය. එම වෙලාවට නැවත පැමිණෙන බවට උන්වහන්සේ නිසකවම පොරොන්දු වුණා. උන්වහන්සේ අහඹු වෙලාවක පැමිණෙන්නේ නැහැ. බයිබලය සාක්ෂිදරන ගැලවුම්කරු හැර අපව පාපයෙන් හා අන්තිම විනාශයෙන් ගැලවිය හැකි අන් කිසිවෙක් නැහැ. අපව ගලවා ගැනීමට දෙවියන් වහන්සේ මේ පොළොවට පැමිණියා. යෙසායා අනාගත වක්තෘ පැහැදිලිවම දෙවියන් වහන්සේගේ පැමිණීමේ අනාවැකි පළ කළා. උන්වහන්සේ රසවත් මුද්‍රික පානයෙන් යුතු මංගල්‍යයෙන් මරණය සදහටම ගිල දැමූසේක. බලව මේ අපේ කවුද? දෙවියන් වහන්සේය. අපි උන්වහන්සේ ගැන බලා සිටියෙමුව. උන්වහන්සේ අප ගලවනසේක. බයිබලය දෙවියන් වහන්සේ ගැන නිවැරදිවම සාක්ෂි දරනවා නේද? සදහකාල මරණයට නියම වූ මනුෂ්‍ය වර්ගයාව අලුත් ගෙවිසුමේ පාස්කුව තුලින් ගැලවීමේ මාර්ගයට පමුණුවාලූයේ කවුද? අපට පාස්කුවේ සත්‍ය ප්‍රකාශ කර ජීවන වෘක්ෂයට යන මාර්ගයට අපව පමුණුවාලූයේ කවුරුන්ද? ඒ අපගේ දෙවි වූ ක්‍රිස්තුස් අන්සහොන් වහන්සේ නේද? ඒ වගේම ආත්මයාණන් වහන්සේගේ මනමාලිය වන අපගේ යෙරුසලෙම් ස්වර්ගීය මෑණියන් නේද? අප මේ සත්‍ය මතු පිටින් තේරුම් නොගත යුතුයි. දැන් කොයිතරම් කරුණාවක් ලබනවාද කියා අප සිටිය යුතුයි. මෙය මනසේ තබා ගනිමින් අප දෙවියන් වහන්සේගේ කරුණාව කෘතඥතාවයෙන් යුතුව පිළිගත යුතුයි. ලෝකයේ කිසිම කෙනෙක්ට අපගේ ගැලවුම්කරු වෙන්න බැහැ. සියෝන් වෙත පැමිණි අපගේ එකම ගැලවුම්කරුවාණන් කවුරුන්ද? පිය වූ අන්සහොන් වහන්සේ හා නව යෙරුසලෙම් ස්වර්ගීය මෑණියන්ය. මේ කාරණය ඔබගේ සිත්පතුලේම කැටයම් කරගෙන උන්වහන්සේලා යන කොතැන නමුත් අන්තිමයතෙක් ඒ අනුව ගොස් සදාකාලික ස්වර්ග රාජ්‍යයට ඇතුල් වන්න කියා මා ඉල්ලා සිටිනවා. දේශනාව අවසන් කරමි. ඔබට බොහොම ස්තුතියි.